iPhone හැමෝටම අද ගෙනල්ලා තින්නේ කොහොමද මොකක් පාටයි ලේසිම හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම යන්න ඕනේ Chrome browser එකට නැත්නම් Google එකට ගිහිල්ලා search කරගන්න ඕනේ milk mocha png කියලා. ඊට පස්සේ ඒකෙන් කැමති image download කරගන්න ඕනේ. හරි ඉතින් මම මේ විදිහට මේක ඩවුන්ලෝඩ් කරගෙන ඉතින් ඉන්ට්‍රස් මම මෙතනින් අයින් වෙනවා. අයින් වෙලා ඔයාලා මෙතනින් පික්සල් ඇප් එක ඕපන් කරගන්න ඕනේ. ඔයාලගේ පික්සල් ඇප් එකේ වෙන අයිකන් එකක් පෙන්වන්නේ. මගේ වෙන මොඩ් එකක් දාලා තියෙනවා මම පික්සල් ඇප් එකට. ඒකින්ද ඔයාලට පෙන්වන්නේ නැහැ මේ මේකේ තියෙන ඒවා. ඉතින් මම ඔයාලගේ සාමාන්‍ය පික්සල් ඇප් එකේ විදිහට මුලින් මේක හදලා පෙන්වන්නම් ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එක. හරි ඉතින් ඔයාලට මෙන්න මේ වගේ කොළ පාට බෑග්ග්‍රවුන්ඩ් එක තමයි බලාගන්න පුළුවන් වෙන්නේ new text කියලා එකක් එක්ක. ඉතින් ඔයාලා මුලින්ම මේ new text කියන එක පොඩ්ඩක් එහාට කරගන්න. උඩට කරගෙන අයින් කරගන්න. ඊට පස්සේ මෙතන උඩ 33 ඔබලා image size කියන එක ගිහිල්ලා මේ custom කියන එක ඔබලා YouTube thumbnail එකේ දාගන්න. ඊට පස්සේ මේ new text කියන එක පොඩ්ඩක් උඩට කරලා අයින් කරගන්න. ඊට පස්සේ මෙතන මේ එන්නේ තුන්වෙනි icon එක ඔබලා import කියන එකට යන්න. ඊට පස්සේ අපි අර ඩවුන්ලෝඩ් කරගත්ත බයාගේ image download එතන insert කරගන්න. insert කරගන්න ඉතින් දාගන්න. හරි මම මෙන්න මේ විදිහට ඕනතරම් size එක ලොකු පොඩි කරගෙන හරියට හදාගෙන මෙන්න විදිහට මැදට කරලා දාගන්නවා relative position එක මැදට කරලා දාගන්නවා. ඊට පස්සේ හරි ලකුණ දීලා ඒක save කරගන්නවා. save කරගන්නගේ image save කරන්න එපා gallery එකට. මෙතන විතරයි. මේ new text කියන එක පොඩ්ඩක් අයින් කරලා ආයෙත් import කියන ගිහිල්ලා YouTube එකේ icon එකක් ඔයා download කරගන්නට png එකක් يعني transparent එකක් මම ඒක මෙතනට ඊට පස්සේ import කරගන්නවා. ඉතින් මේකට ඕන ඔයාලට ඕනම දාගන්න පුළුවන්. මම මෙතන මේ උදාහරණයක් විදිහට තමයි ඔයාලට පෙන්නන්නේ. මේක මේ බේයා නැතුව ඕන එකක් දාගන්න පුළුවන්. ඔයාගේ නම දාලා මොකක් හරි එකක් දාගන්න පුළුවන්. මම ඒක දාලා ඊට පස්සේ මේක දාගන්න මට ඕන තරම් crop කරගෙන මම මේක දාගන්නවා. ඊට පස්සේ ඕන තරම් පොඩි කරගෙන මෙතන මෙතන ඕන තරම් දාගන්නවා. හරි ඊට පස්සේ මම මෙතන මේ new text කියන එක වෙනස් කරගන්නවා www.youtube.com කියලා. ඔයාලට මෙතන ඕනක් දාගන්න පුළුවන්. ඔයාගේ YouTube channel එකේ link එක ඕනක් දාගන්න පුළුවන්. මම මෙතන දාගන්න www.youtube.com එහෙම දාගෙන ඊට පස්සේ ඒක okay කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට ඕන නම් මෙතන font එක මාරු කරන්න පුළුවන්. මම මෙතන font එක මාරු කරන්නේ. ඊට පස්සේ මේකට color එක දාන්න ඕන කළු පාට. ඒක දානලේ මුලින්ම මේක YouTube icon එක හරියට edit කරගන්න වාට ඕන තරම් අරගෙන මේ text එකේ color එක මාරු කරන්න ඕනේ. මම මෙතන මේක color එක මාරු කරගන්නවා. මේ color කියන නිකිලා එයා කරොබල color කියන නේද. ඊට පස්සේ මම මෙතන මේ කළු පාට දාන කළු පාට තමයි මේ මොකක් පාටට ගැලපෙන්නේ. ඊට පස්සේ මෙතන මෙන්න මෙතන මේ හරියට ඔබලා හරි තුනක් ටික් එක දාලා මෙන්න මෙතන ඒක merge කරගන්නවා. ඊට පස්සේ ලොකු කරගෙන මේකේ තරමට ලොකු කරගන්නවා. ඊට පස්සේ මම යනවා මෙන්න මෙතන තුන්වෙනි icon එක ඔබලා මේ ඒකේ තියෙන relative position කියලා අන්න එක මැද තියෙන දෙකම ඔබා ගන්න. ඊට පස්සේ මෙතන අයිනට ගියාට පස්සේ තියෙන emboss කියලා එකක් emboss වගේ තමයි තියෙන්නේ. ඒක light එක ඕන පැත්තට දාගන්න light එකක් වගේ තියෙන එක ඕන පැත්තට කරකලා මෙතන මේක එළිය අඩු කරගෙන ඒව ටික කරගන්න. මම මෙතන මට ඕන විදිහට මේක හදා ගන්නවා. ඔයාලට ඕන විදිහට මේක හදා ගන්න. ඊට පස්සේ හදාගෙන ඉවරලා මෙතන හරි දෙන්න. මෙතන ඔයාලට හදන්න ඕනෙම කියලා එකක් නැහැ. හදන්න ඕන නැත්නම් ඕනේ නැහැ. එහෙමයි. ඊට පස්සේ මෙතන transparent දෙන්න. හතරවෙනි එක කියලා දාලා ඊට පස්සේ මේ save කරගන්න මේක custom කියන එක ultra කියලා දාන්න. ඊට පස්සේ save to gallery දෙන්න. ඊට පස්සේ මෙතන save in image කියලා save වෙනවා gallery එකට. ඊට පස්සේ අපි Chrome browser එක open කරගෙන ඒක search කරගන්න ඕනේ photopia.com කියලා.
ඊට පස්සේ මේක වම් පැත්තේ උඩම තියෙන ෆයිල් කෙනෙක් ඔබලා ඒකේ ඕපන් කියන දෙන්න. ඊට පස්සේ මෙන්න විදිහට ෆයිල්ස් කියලා හරි ඩොකියුමන්ට්ස් කියලා හරි ඒක ඔබලා ඩවුන්ලෝඩ්ස් කියන එකට යන්න. ඊට පස්සේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න මොකප් ෆයිල් එක. ඊට පස්සේ මෙතන මම මේක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ලෝඩ් වෙලා මෙතන එයි මේක. ඊට පස්සේ මෙතන ගන්න තියෙන ලේයර් කෙනෙක් ගිහලා ස්මාර්ට් ඔබ්ජෙක්ට් කියන එක ඔබන්න. ඒකේ තියෙන ඕපන් කියලා කන්න එක ඔබා ගන්න. ඊට පස්සේ මේ විදිහට ට්‍රාන්ස්පරන්ට් වගේ එකක් එනවා. ඒකෙන් ෆයිල් කෙනෙක් ඔබලා ආය ඕපන් ඇන්ඩ් ප්ලේස් කියලා තියෙනවා නේ ඔබාගෙන මෙතනින් ආය ෆයිල් කෙනෙක් හරි ඩොකියුමන්ට් කෙනෙක් හරි ඔබාගෙන මෙන්න මේ විදිහට මේක මම මෙතන දා ගන්නවා මම හදාගත්ත එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම මේක ඕන විදිහට මේක ඇඩ්ජස්ට් කරගන්නවා. ඕන තැනට දාලා ලොකු කරගෙන ඊට පස්සේ මෙතන දකුණු පැත්තේ තියෙනවා දෙවෙනියට ගඩොල් තුනක් වගේ එකක්. අන්න ඒක ක්ලික් කරගන්න. මම ක්ලික් කරන් ඊට පස්සේ මේ දෙවෙනි තියෙන ඔබා ගන්න. ඒක බලන්න ඊට පස්සේ මේ කුණු බක් වගේ තියෙන එක ක්ලික් කරගෙන යන්න තුන අර යට තියෙන තුනම අයින් කරගන්න. වාගේ ෆොටෝ ටික අනිත් එක ඩිලීට් කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක සේව් කරගන්න. සේව් ඔබ්ජෙක්ට් කියලා තියෙනවා ෆයිල් කෙනෙකුට පස්සේ ඒක ඔබා ගන්න. ඊට පස්සේ අර එහා පැත්තේ අපි ඇඩ් කරගත්ත මොකක් ෆයිල් එකේ නම ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාගේ මොකක් එක ඒක පෙන්නනවා ඔයාගේ හදාගත්ත මොකක් එක. ඊට පස්සේ කරන්න තියෙන්නේ අර ෆයිල් කෙනෙක් ගිහලා export as කියලා jpg කියන එක දෙන්න. ඊට පස්සේ ඒක රෙසලූෂන් එක වැඩි කරගන්න තියෙනවාට ඊට පස්සේ සේව් කියන එක දෙන්න. සෝරි රෙසලූෂන් එක නෙමෙයි ඒක කියන්නේ ඒකේ තියෙන ක්වොලිටි එක වැඩි කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඒක ක්වොලිටි වැඩි 100% වැඩි කරගෙන සේව් කියලා දෙන්න. ඉතින් මේ ස්ක්‍රීන් එකේ වැටෙන්නේ මම මේ ෆොටෝපියාවෙන් හදාගත්ත මොකක් දෙකක් මොකක් පාට් දෙකක් තව හදාගෙන තියෙනවා මම ඒවා තියෙන වෙන ෆෝන් එකේ වෙන ෆෝන් එකක. ඉතින් මේ වීඩියෝ හොඳ නම් අනිත් අය බලන්න වීඩියෝ ෂෙයා කරනවා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් දාගන්න. එහෙනම් අපි අදට ගිහින් එන්න.